මම වකුගඩු රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය සංජය හේයන්තුඩුව. අද අප සමස්ත ලංකා වකුගඩු රෝගීන්ගේ සංගමේ YouTube නාලිකාව තුලින් සාකච්ඡාවට භාජනය කරනු ලබන්නේ අපගේ වකුගඩු ආරක්ෂා කර ගැනීමට කළ යුතු දේ සහ නොකළ යුතු දේ පිළිබඳවයි. ඔබ දන්නවා මිනිසාගේ වකුගඩු ඊ타ත්ම තීරණාත්මක කාර්යභාරයක් ඉෂ්ට සිද්ධ කරන බව. වකුගඩු අකර්මණ්‍ය වූහොත් පුද්ගලයාට දවසකට දෙකකට වඩා ජීවත් වීමට අපහසු වෙනවා. අපි දන්නවා මෙම වකුගඩු වලින් සිදුවන කාර්යභාරයන් වශයෙන් අපේ ශරීරයේ ආම්ල සමතුලිතතාව ඇති කිරීම, ලවණ සමතුලිතතාව ඇති කිරීම, ඒ වගේම අපවිත්‍ර ද්‍රව්‍ය විශේෂයෙන් නයිට්‍රජනීය අපද්‍රව්‍ය යූරියා, යූරික් ආම්ලය, ක්‍රියේටිනින් බැහැර කිරීම, රුධිර පීඩනය පවත්වා ගැනීම, එරිත්‍රොපොයිටින් වැනි හෝමෝන ස්‍රාවය කිරීම, එමගින් අපගේ හිමොග්ලොබින් නිෂ්පාදනයට උදව් වීම ආදී වැදගත් කාර්යභාරයන් රැසක් ඉෂ්ට සිද්ධ කරන බව. ඉතින් අපි දැන් මෙම වකුගඩු ආරක්ෂා කර ගැනීමට කෙසේද යොමු විය යුත්තේ කියන කාරණය සාකච්ඡාවට භාජනය කරමු. මේ කාරණය මම අනුමාත්‍රිකා 3ක් ඔස්සේ සාකච්ඡාවට භාජනය කරනු ලබනවා. ඒ තමයි සම්පූර්ණයෙන්ම නිරෝගී පුද්ගලයන් කෙසේද ඔබගේ වකුගඩු ආරක්ෂා කර ගැනීමට ක්‍රියාත්මක යුත්තේ කෙසේද යන්න කියාත්, ඒ වගේම වකුගඩු රෝග නොවන වෙනත් රෝගයක් තිබෙන අය කෙසේද තමන්ගේ වකුගඩු ආරක්ෂා කර ගැනීමට ක්‍රියාත්මක විය යුත්තේ කියන කාරණයත්, ඒ වගේම වකුගඩු රෝග ඇති අය ඒ වකුගඩු වල තිබෙන ක්‍රියාකාරීත්වය කෙසේ රැක ගැනීමට කෙසේ ක්‍රියාත්මක විය යුතුද කියන කාරණා පිළිබඳව මේ අනුමාත්‍රිකා 3 යටතේ මම මේ සාකච්ඡාව පවත්වනවා. ඉතින් අපි පළමුවෙන්ම සම්පූර්ණයෙන්ම නිරෝගී අය කෙසේද තමගේ වකුගඩු ආරක්ෂා කරගත යුත්තේ කියන කාරණය සලකා බලමු. ඔබ සම්පූර්ණයෙන්ම නිරෝගී පුද්ගලයෙකු නම් පිරිසුදු පානීය ජලය ලීටර් 3ක්වත් දිනකට භාවිතා කරන්නට ඕනේ. එම කාරණය වැදගත් වන්නේ ඔබ විශේෂයෙන්ම කිවුල ජලය සහිත ප්‍රදේශවල වෙසෙනවා නම් එම ජලය පෙරන ලද ජලය තමයි භාවිතා කිරීමට යොමු වන්නට ඕනේ. ඔබ කිසිවෙටකත් ඩිහයිඩ්‍රේෂන් එහෙම නැත්නම් විජලනය කියන තත්වයට පත්වන්නට හොඳ නෑ. දැඩි විජලනයෙන් ඔබ දන්නවා වකුගඩු අකර්මණ්‍ය වීමට පුළුවන්. ඉතින් ඒක නිසා ඔබගේ අර හයිඩ්‍රේෂන් එක එහෙම නැත්නම් ශරීරයට පිරිසුදු පානීය ජලය ලීටර් 3ක් පමණ ඔබ නිරෝගී පුද්ගලයෙකු නම් ලබා ගැනීමට දවස පුරාම යොමු වෙන්නට ඕනේ. ඊට අමතරව ඔබගේ ආහාරයේ තිබෙන ලුණු ප්‍රමාණය අඩු කරන්නට ඕනේ. ලුණු ග්‍රෑම් 5ක්, ඒ කියන්නේ දිනකට ලුණු තේ හැන්දක් පමණක් භාවිතා කිරීමට යොමු වන්නට ඕනේ. ඒ වගේම ඔබගේ ආහාරවල තිබෙන ලුණු අධික ආහාර, විශේෂයෙන්ම කරවල, ඒ වගේම ලුණු වැඩිපුර එක්කාසු කරන ලද විවිධ පිසන ලද ආහාර හැකිතාක් අවම කර ගැනීමට යොමු වෙන්නට ඕනේ. මොකද ලුණු අධික භාවයෙන් ඔබගේ වකුගඩුවට තිබෙන කාර්යභාරය වැඩි වෙනවා, වගේම ඔබට අධික රුධිර පීඩනය ඇතිවීමට හැකියාව වැඩි වෙනවා. මේ නිසා ඔබගේ වකුගඩු අකර්මණ්‍ය වීමට, දීර්ඝකාලීන වකුගඩු අකර්මණ්‍ය වීමට හැකියාවක් තිබෙනවා. ඊට අමතරව ඔබගේ ආහාරවල තිබෙන පැණි රස, සීනි, කාබෝහයිඩ්‍රේට් අවම කරගන්නට ඕනේ. මොකද එමගින් ඔබ දියවැඩියා රෝගියෙකු බවට පරිවර්තනය වුවහොත් ඔබගේ වකුගඩු පහසුවෙන්ම දීර්ඝකාලීනව නරක වෙන්නට පුළුවන්. ඒ වගේම ඔබගේ ආහාරවල අධික තෙල්, අධික මස් මාංශ තිබෙනවා නම් ඒවා අවම කර ගැනීමෙන් ඔබගේ වකුගඩුවට තිබෙන වර්ක් ලෝඩ් එක බර අඩුවෙන් සැහැල්ලු වීමට හැකියාව ලැබෙනවා. ඉතින් ඒක නිසා ඔබගේ ආහාරවල තිබෙන ලුණු, තෙල් සහ අධික ප්‍රෝටීන ආහාර අවම කර ගැනීමට සහ පිරිසුදු පානීය ජල ලීටර් 3ක් දිනකට භාවිතා කිරීමට යොමු වීමෙන් ඔබගේ වකුගඩු ආරක්ෂා කර ගැනීමට මුල්ම පියවර ඔබගේ ආහාර පාන වලින් තබන පුද්ගලයෙකු බවට පරිවර්තනය වෙනවා. ඒ වගේම ඔබ අධික සුලතාවයෙන් පෙළෙනවා නම් විශේෂයෙන්ම ඔබ දන්නවා BMI අගය 25කට කිලෝග්‍රෑම් per ස්ක්වයර් මීටර්
25කට වඩා අඩුවෙන් තබා ගැනීමට යොමු වෙන්නට උනන්දු වෙන්නට ඕනේ. මොකද අධික සුලතාවය වකුගඩු රෝග වලට මෙන්ම අධික රුධිර පීඩනය, දියවැඩියාව වැනි රෝග වලින් ද්විතීකව වකුගඩු නරක් වීමට හේතුපාදක වන නිසා. ඒක නිසා ඔබගේ BMI අගය එහෙම නැත්නම් මේ උසට සරලන බර නිසි ලෙස පවත්වා ගන්නට යොමු වෙන්නට ඕන. ඒ වගේම තමයි ඔබ විශේෂයෙන්ම වසරකට වරක්වත් ඔබ කතරම් නිරෝගී පුද්ගලයෙකු වුණත් සීරම් ක්‍රියේටිනින් පරීක්ෂණය, ඒ වගේම UFR පරීක්ෂණය, ඒ වගේම මුත්‍රාවල මයික්‍රෝ ඇල්බුමින් පරීක්ෂණය වෙන යූරින් ACR, ඒ වගේම ස්කෑනින් පරීක්ෂණයත්, ඒ වගේම ඔබගේ රුධිර පීඩනයත්, ඒ වගේම ඔබගේ රුධිරයේ සීනි මට්ටමත් පරීක්ෂා කර ගැනීමට යොමු වෙන්නට ඕනේ. ඒ වගේම ඔබ ඩයි පරීක්ෂණ විශේෂයෙන්ම ඔබ දන්නවා IVP, ඒ වගේම කොරනරි ඇන්ජියෝග්‍රෑම්, ඒ වගේම ඩයි පරීක්ෂණ සහිතව සිදු කරන CT ස්කෑන් පරීක්ෂණ වලින් එහිදී භාවිතා කරන ඩයි වර්ග වලින් කොන්ට්‍රාස්ට් මීඩියම් වලින් ඔබගේ වකුගඩු අකර්මණ්‍ය වන්නට පුළුවන්. ඒ නිසා මේ පරීක්ෂණ සඳහා ඔබ ඉදිරිපත් වන විට වෛද්‍ය උපදේශ ඇතිව ක්‍රියේටිනින් පරීක්ෂාවක් සිදු කරගෙන තමයි මෙම ඩයි පරීක්ෂණ සඳහා යොමු වෙන්නට ඕන. මොකද මේ ඩයි වර්ග වකුගඩු වලට තදබල විස සහිත වෙන්නට පුළුවන් සමහර අවස්ථාවලදී. ඒ වගේම ඔබ සර්ප දෂ්ටනය, මීවුණ වැනි හදිසි තත්ත්වයන් වලින් ආරක්ෂා වීමට, විශේෂයෙන්ම සර්ප දෂ්ටනය එන් ආරක්ෂා වීමට ඔබ සර්පයන් සහිත කැලෑබද ප්‍රදේශවලට හෝ වෙනස් ස්ථානවලට යන විට ඒ සඳහා ආරක්ෂිත ඇඳුම් ඇඳගෙන ඉතාමත්ම හොඳ විමසිලිභාවයෙන් යුතුව එවැනි ප්‍රදේශවලට ස්ථානවලට යන්නට වග බලා ගන්නට ඕනේ. ඒ වගේම ඔබ මීහුණ ආරක්ෂා වීම සඳහා ඔබ දන්නවා ඩොක්සිසයික්ලින් කියන කරල් වර්ගය ඔබ කුඹුරු වැඩවලට යොමු වන විට සතියකට පෙර මෙම ඩොක්සිසයික්ලින් ඖෂධය ඔබ වෛද්‍ය උපදෙස් ඇතිව ලබාගෙන එම කුඹුරු වැඩවලට යොමු වීමෙන් ඔබගේ මීහුණ ඇතිවීම අවදානම අවම කරගෙන එමගින් වකුගඩු ආරක්ෂා කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඒ වගේම ඔබ වේදනානාශක භාවිතා කරන්නේ නම් වෛද්‍ය උපදෙස් වලින් තොරව ඒ සඳහා විශේෂ අවධානයක් යොමු කරන්නට කියා මා ඉල්ලා සිටිනවා. මොකද වේදනානාශක දීර්ඝකාලීනව භාවිතා කිරීමෙන් ඔබගේ වකුගඩු වලට යම් හානියක් ඇතිවන්නට පුළුවන් වන නිසා. එසේ ඔබ වේදනානාශක දීර්ඝකාලීනව භාවිතා කරන්නේ නම් වෛද්‍ය උපදෙස් වලින් තොරව යම් යම් වේදනාත්මක තත්ත්වයන් වලට එහිදී ඔබ සීරම් ක්‍රියේටිනින් පරීක්ෂණය, ඒ වගේම UFR පරීක්ෂණය මාස 3කට සැරයක්වත් පරීක්ෂා කර ගැනීමට වග බාලා ගන්නාමෙන් මා ඉල්ලා සිටිනවා. ඒ වගේම ඔබ අපේ රටේ උතුරු මැද වයඹ සහ ඌව පළාත්වල වෙසෙන පුද්ගලයෙකු නම් එහි ඔබ දන්නවා හඳුනා නොගත් වකුගඩු රෝගය හෙවත් කෘෂිකාර්මික වකුගඩු රෝගය තිබෙන ප්‍රදේශ නිසා ඔබ කිවුල රහිත පෙරන ලද ජලය භාවිතා කරන්නට ඕන. ෆිල්ටර් කරපු වතුර තමයි බොන්නට ඕන ඒ ප්‍රදේශවල. ඒ වගේම ඔබ ඒ ප්‍රදේශවල කෘෂි රසායනික භාවිතා කරනවා නම් අධික වශයෙන් භාවිතය තමයි වඩා නුසුදුසු. ඉතින් ඒ කෘෂි රසායනික ද්‍රව්‍ය අධිභාවිතයෙන් වැළකීමටත්, ඒ වගේම ලෝහ භාජනවල ජලය ගබඩා කර තැබීම, ආහාර පිසීම වැනි කටයුතු වලින් වැළකී සිටීමටත් වග බලා ගන්නට ඕන. ඉතින් මේවා තමයි ඔබ නිරෝගී පුද්ගලයෙකු නම් ප්‍රවේශම් විය යුතු ආකාරය. අපි දැන් එමු ඔබට කිසියම් රෝගයක්, වකුගඩු රෝග නොවන වෙනත් රෝගයක් තිබේ නම් කෙසේද ක්‍රියාත්මක විය යුත්තේ වකුගඩු ආරක්ෂා කර ගැනීමට. විශේෂයෙන්ම ඔබට දියවැඩියාව තිබෙන රෝගියෙක් නම් ඔබ දන්නවා දියවැඩියාවෙන් තමයි වකුගඩු දීර්ඝකාලීනව අකර්මණ්‍ය වන්නේ ප්‍රධාන වශයෙන්. ඉතින් දියවැඩියාව ඉතා හොඳින් පාලනය කරගන්නට යොමු වෙන්නට ඕන. විශේෂයෙන්ම ඔබගේ HbA1c අගය, ඒ කියන්නේ මාස 3 සීනි පරීක්ෂණය 6.5ට වඩා අඩුවෙන් තබා ගන්නට යොමු වෙන්නට ඕන. ඔබ ෆාස්ටිං බ්ලඩ් ෂුගර් එහෙම නැත්නම් ඒ निराහාරව සිට බලන සීනි පරීක්ෂණයෙන්
පමණක් නිගමන වලට එළඹෙන්නට එපා. ඔබ අනිවාර්යයෙන්ම HbA1c අගය මාස 3කට සැරයක් මැනගෙන එහි අගය 6.5කට රඳවා ගැනීමෙන් ඔබ වකුගඩුව ආරක්ෂා කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඒ වගේම ඔබ දියවැඩියා රෝගියෙකු නම් සායනවලට නිරතුරුවම සහභාගී වෙමින් වෛද්‍ය උපදෙස් ඇතිව පරීක්ෂණ කරමින් වකුගඩු පරීක්ෂා කරමින් එම දියවැඩියා රෝගයට ප්‍රතිකාර ගැනීමෙන් ඔබගේ වකුගඩු වඩාත් ආරක්ෂා කර ගැනීමට හැකියාව ලැබේ. ඊට අමතරව අධික රුධිර පීඩනය නිසා වකුගඩු නරක් වෙන්නට පුළුවන්. ඒ නිසා ඔබ අධික රුධිර පීඩනය ඉතාම හොඳින් පාලනය කර ගැනීමට අවශ්‍ය වෙනවා ඖෂධ භාවිත වෙන්න. ඒ සඳහා වෛද්‍ය උපදෙස් ඇතිව ඖෂධ භාවිතා කරන අතරම රුධිර පීඩනය නිතරම මැන ගැනීමත් අවශ්‍ය වෙන අතරම ඔබගේ ක්‍රීට්නින් පරීක්ෂාවත් වෛද්‍ය උපදෙස් ඇතුව නිරතුරුවම පරීක්ෂා කර ගැනීමට අවශ්‍ය වෙනවා. දියවැඩියාව සහ අධික රුධිර පීඩනයට භාවිතා කරන ඖෂධ කිසිවකින් වකුගඩු නරක් වන්නේ නැහැ. ඒ වයින් වකුගඩු ආරක්ෂා වන බව ඔබ ඉතා හොඳින් මතක තබා ගන්නට ඕනේ. ඒ වගේම තමයි සමහර රෝග ආර්ත්‍රයිටිස් වැනි රෝග, ඒ වගේම පිළිකා රෝග එවැනි රෝග තිබෙනවා නම් ඔබ එම රෝගත් ඉතා හොඳින් පාලනය කර ගැනීමට අවශ්‍ය වෙනවා. මොකද එම රෝග උත්සන්න වූ විට ඒවා වකුගඩු වලට බලපෑම් ඇති කරන්නට පුළුවන්. ඒ වගේම තමයි එම ආර්ත්‍රයිටිස් සහ පිළිකා සඳහා භාවිතා කරන ඖෂධ වලින් වකුගඩු වලට යම් බලපෑම් ඇතිවන්නට පුළුවන්. ඒ සඳහා ඔබ ඔබගේ වෛද්‍යවරයා හරහා නිරතුරුවම වකුගඩු පරීක්ෂාවන් සිදු කරගන්නට ඕනේ. තමයි සීරම් ක්‍රියේටිනින් පරීක්ෂාව, ඒ වගේම UFR පරීක්ෂාව නිරතුරු සිදු කරගනිමින් ඔබට ඒ ආර්ත්‍රයිටිස් සහ පිළිකා සඳහා ලබා ගන්නා ඖෂධ වෛද්‍ය උපදෙස් ඇතුව භාවිතා කිරීමෙන් ඔබට වකුගඩු ආරක්ෂා කර ගැනීමටත් එම රෝගත් හොඳින් පාලනය කර ගැනීමටත් මනා පිටුවහලක් ලැබේවි. විශේෂයෙන්ම වේදනා නාශක අවභාවිතයෙන් ඔබ විශේෂයෙන්ම ආර්ත්‍රයිටිස් රෝගයට සන්ධි අමාරු තත්ත්වයන් වලට ගොදුරු වුණු රෝගියෙකු නම් මෙම සන්ධි අමාරුව පාලනය කරන්නට භාවිතා කරන වේදනා නාශක බොහෝ වෙලාවට වකුගඩු වලට යම් බලපෑම් ඇති කරනවා. ඉතින් ඒ සඳහා ඔබ නිරතුරුවම වෛද්‍ය උපදෙස් ලබාගෙන තමයි මෙම වේදනානාශක ලබා ගත යුතු වන්නේ. දැන් අපි එමු වකුගඩු රෝගී වූ අය කෙසේද එම වකුගඩු තව දුරටත් හානි නොවන ලෙස ආරක්ෂා කරගන්නේ කෙසේද කියන කාරණය. විශේෂයෙන්ම ඔබ වකුගඩු රෝගියෙකු නම් ඔබට ලබා දෙන වකුගඩු ඖෂධ වෛද්‍ය උපදෙස් ඇතුව නිරතුරු සායන වලින්ම ලබා ගන්නට පුරුදු වෙන්නට ඕනේ. වෛද්‍ය උපදෙස් ඇතිව තනිව ගිහින් ෆාමසි වලින් ලබා ගන්නට එපා. මොකද එමගින් ඔබගේ මාසිකව හෝ සායන වලට ගොස් සිදු කරන පරීක්ෂණ වලට අනුකූලව සිදු කරන වෙනස් වීම වලට ලක්වන්නේ නැහැ. ඔබ තනිවම එම නිසා ෆාමසි වලට ගොස් ඖෂධ ලබා ගන්නේ නැතිව වෛද්‍ය උපදෙස් ඇතිව වෛද්‍යවරයාගෙන් ඖෂධ ලබා ගන්නට අවශ්‍යයි. ඔබගේ ක්‍රියේටිනින් අගය සහ පරීක්ෂණවල ප්‍රතිඵල වලට අනුකූලව තමයි බෙහෙත් වට්ටෝරුව හැඩ ගැසෙන්නට ඕනේ. ඒ වගේම ඔබ වකුගඩු රෝගියෙක් නම් ඔබට විවිධ වූ කෑම වට්ටෝරුව ඔබගේ වකුගඩු රෝගයේ ස්වභාවය අනුව වෛද්‍යවරයා නියම කරાવી. ඒ ආහාර ගැන අපි කලින් වැඩසටහන් වල සාකච්ඡා කර තිබෙනවා. ඉතින් ඔබ ඔබගේ වෛද්‍යවරයා දෙන උපදෙස් සහ මා මේ YouTube නාලිකාව තුලින් ලබා දෙන උපදෙස් අනුව එම ආහාර පාන සකස් කර ගැනීමෙන් ඔබගේ වකුගඩු තව දුරටත් ආරක්ෂා කර ගැනීමට හැකියාව ලැබේවි. ඊට අමතරව ඔබ පොදුවේ මේ නිරෝගී අය සහ ඒ වගේම වෙනත් වකුගඩු රෝග නොවන වෙනත් රෝග වලින් පෙළෙන අය ඔබ වකුගඩු රෝග ලක්ෂණ ගැන හොඳින් අවධානයෙන් ඉන්න. ඒ රෝග ලක්ෂණ තමයි මුත්‍රා සමග පෙන යාම, මුත්‍රා සමග ලේ යාම, මුහුණ අතපය ඉදිමීම, හතිය, කෑම අරුචිය මෙවැනි රෝග ලක්ෂණ තිබේ නම් ඔබ අනිවාර්යයෙන්ම වකුගඩු රෝග පරීක්ෂණ වන සීරම් ක්‍රියේටිනින්, UFR ඒ වගේම අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් පරීක්ෂණ සිදු කරගෙන ඔබගේ වකුගඩු නිරෝගී දැයි සැකහැර දැනගන්නට අවශ්‍ය වෙනවා. ඉතින් මේ කරුණු කාරණා ගැන ඔබ
දැඩි අවධානයෙන් යොමු වෙන්නට ඕන. විශේෂයෙන්ම සාමාන්‍ය පුද්ගලයන් ඒ වගේම වෙනත් රෝග සහිත ඒ කියන්නේ දියවැඩියාව, අධික රුධිර පීඩනය, ආතරයිටිස් සහ පිළිකා රෝගීන් නුත් මෙම රෝග ලක්ෂණ ගැන හොඳින් අවධානයෙන් යොමු වෙන්නට ඕන. ඒ වගේම නිරතුරු ඔබ සියලුම රෝගීන් මෙම වකුගඩු පරීක්ෂණ, සීරම් ක්‍රියේටිනින්, UFR සහ ස්කෑනින් පරීක්ෂණය සහ විශේෂයෙන්ම දියවැඩියා රෝගීන් මයික්‍රෝඇල්බුමින් පරීක්ෂණය සිදු කර මෙම රෝග කල් ඇතුව හඳුනා ගැනීම සහ මනා පාලනයට යොමු වන්නට ඕනේ. ඉතින් මේවා තමයි අප අද ලබා දෙන උපදෙස්. ඔබගේ තිබෙන ගැටලු අපගේ කමෙන්ට් බොක්ස් එක වෙත යොමු කිරීමෙන් ඔබට අවශ්‍ය උපදෙස් මා ඉදිරියේදී තවදුරටත් ලබා දෙන්නට කැමතියි. බොහොමත්ම ස්තුතියි.